ආයුබෝවන් දුවේ පුතේ. අද අපි පටන් ගන්න යන්නේ අපේ ICT විෂය නිර්දේශයේ තියෙන වැදගත්ම වගේම හරිම ආකර්ශනීය පාඩමක්. ඒ තමයි Python ක්‍රමලේඛන භාෂාව. ඔයාලා හිතන්න ඔයාලා අලුත් ලෝකයක් නිර්මාණය කරන්න යන මැජික් කාරයෙක් කියලා. ඒ ලෝකේ හැම දෙයක්ම ක්‍රියාත්මක වෙන්න ඕනේ ඔයාලා කියන විදිහටයි. අන්න ඒ විදිහට පරිගණකයට විධාන ලබා දීලා අපිට ඕන වැඩේ කරගන්න පාවිච්චි කරන ලස්සනම භාෂාව තමයි Python. අද අපි මේ මූලික සිද්ධාන්තය සිට තර්කණය දක්වා යන ගමන ආරම්භ කරමු. ලෑස්ති වෙන්න මේ අපූරු තාක්ෂණික ලෝකයට පිය නගන්න. ඕනෑම වැඩක් පටන් ගන්න කලින් අපිට සැලසුමක් තියෙන්න ඕනේ නේද? අන්න ඒ වගේ ක්‍රමලේඛයක් ලියන්න කලින් අපි ගැටලු විසඳීමේ ක්‍රියාවලිය ගැන දැනගන්න ඕනේ. මුලින්ම තියෙන්නේ ඇල්ගොරිතම්. ඒ කියන්නේ ගැටලුවක් පියවරෙන් පියවර විසඳන හැටි ලියන එක. ඊළඟට ගැලීම් සටහන් ෆ්ලෝ charts. ඒ කියන්නේ අපේ සැලසුම රූප සටහන් වලින් පෙන්වන එක. පස්සේ අපි ලියනවා ව්‍යාජකේත pseudo codes. මේ හැම දෙයක්ම කරන්නේ අපේ අවසන් ඉලක්කය වන ක්‍රමලේඛය. හෙවත් programming language එක නිවැරදිව ලියන්න පදනම දාගන්නයි. දැන් අපි බලමු ඇයි අපි Pythonම තෝරාගන්නේ කියලා. Python කියන්නේ high level හෙවත් ඉහළ පෙළේ භාෂාවක්. ඒ කියන්නේ මේක අපි සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාවට ගොඩක් සමානයි. මේක හරිම සරලයි වගේම ඕනෑම කෙනෙකුට ඉක්මනින් ඉගෙන ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේක interpreted language එකක්. ඒ කියන්නේ පරිගණකයේ මේ කේතය පීලියෙන් පීලිය කියවලා බලලා ක්‍රියාත්මක කරනවා. අපි Python ලියන්න IDLE කියන අතුරු මුහුණත පාවිච්චි කරනවා. එතන තියෙන ඉන්ටරැක්ටිව් මෝඩ් එකේදී අපිට කිලින්ම විධාන දීලා ප්‍රතිඵල ගන්න පුළුවන්. ක්‍රමලේඛනයක් ඇතුලේ අපි දත්ත ගබඩා කරන්න පාවිච්චි කරන පෙට්ටිවලට අපි කියනවා විචල්‍යයන් variables කියලා. මේ පෙට්ටිවලට අපිට ඕන නමක් දෙන්න පුළුවන්. හැබැයි නීති කිහිපයක් තියෙනවා. නම අකුරකින් හෝ අන්ඩර්ස්කෝර් එකකින් පටන් ගන්න ඕන. ඉලක්කම් වලින් පටන් ගන්න බෑ. ඒ වගේම Python වල keywords හෙවත් වෙන් කරගත් වචන උදාහරණ print, if, while විචල්්‍ය නාම විදිහට පාවිච්චි කරන්න බෑ. මේ පෙට්ටිවලට අපි දත්ත දාන්නේ equal ලකුණ පාවිච්චි කරලයි. ඊළඟට අපි දැනගන්න ඕනේ Python වල තියෙන දත්ත වර්ග data types ගැන. අපි පාවිච්චි කරන දත්ත විවිධයි. පූර්ණ සංඛ්‍යාවලට අපි කියනවා integer int කියලා. දශම සංඛ්‍යාවලට කියන්නේ floating point float කියලා. අකුරු හෝ වචනවලට අපි කියන්නේ strings str කියලා. තව තියෙනවා boolean කියලා වර්ගයක්. ඒකේ තියෙන්නේ true සත්‍ය හෝ false අසත්‍ය කියන අගයන් දෙක විතරයි. මේ දත්ත වර්ග හඳුනා ගැනීම හරිම වැදගත්. මොකද වැරදි දත්ත වර්ගයක් දුන්නොත් අපි මැජික් එක වරදින්න පුළුවන්. දැන් අපි බලමු ගණිතමය මෙහෙයුම් arithmetic operators කරන්නේ කොහොමද කියලා. එකතු කරන්න, අඩු කරන්න, ගුණ කරන්න වගේම බෙදන්න අපි දන්නවා. හැබැයි Python වල තව විශේෂ දේවල් තියෙනවා. බලය හොයන්න අපි තරු ලකුණු දෙකක් පාවිච්චි කරනවා. බෙදීමකදී ඉතිරිය රිමයින්ඩර් විතරක් ගන්න ඕන නම් ප්‍රතිශත ලකුණ % පාවිච්චි කරනවා. මේවට අපි කියනවා මොඩියුලස් කියලා. ඒ වගේම බෙදීමක පූර්ණ සංඛ්‍යා කොටස විතරක් ගන්න // ලකුණ පාවිච්චි කරනවා. අපේ වැඩසටහන පරිශීලකයා එක්ක කතා කරන්නේ කොහොමද? ඒකට තමයි ඉන්පුට් සහ ප්‍රින්ට් තියෙන්නේ. ප්‍රින්ට් කියන විධානයෙන් අපිට ඕන කෝණ පණිවිඩයක් තිරේ මත පෙන්වන්න පුළුවන්. පරිශීලකයාගෙන් මොකක් හරි දත්තයක් ඉල්ලගන්න ඕනි නම් අපි ඉන්පුට් පාවිච්චි කරනවා. හැබැයි මතක තියාගන්න ඉන්පුට් එකෙන් ගන්න හැම දෙයක්ම Python සලකන්නේ string එකක් විදිහටයි. ඒක සංඛ්‍යාවක් කරගන්න ඕනි නම් අපි ඒක int හෝ float පාවිච්චි කරලා පරිවර්තනය කරගන්න ඕනේ. අපි අකුරු හෙවත් strings එක්ක වැඩ කරනකොට තියෙන ලස්සන වැඩ කිහිපයක් බලමු. වචන දෙකක් එකතු කරන්න අපිට ධන ලකුණ පාවිච්චි කරන්න පුළුවන්. ඒකට කියන්නේ concatenation කියලා. ඒ වගේම අපිට පුළුවන් වචනයක් ඇතුළට තවත් අගයන් ආදේශ කරන්න 100% වගේ දේවල් පාවිච්චි කරන්න. මේකෙන් අපිට ඊටාම පහසුවෙන් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් වෙනවා. Python කියන්නේ අකුරු හැසිරවීම අතින් ඊටාම බලවත් භාෂාවක්. දැන් අපි දත්ත ගොඩක් එකවර ගබඩා කරන ක්‍රම දෙකක් ගැන ඉගෙන ගමු. ඒ තමයි ලයිස්තු, lists සහ tuples. ලයිස්තුවක් ලියන්නේ කොටු වරහන් ඇතුලේ. ඒකේ තියෙන දත්ත අපිට ඕනි වෙලාවක වෙනස් කරන්න පුළුවන්. ඊත් tuple එකක් ලියන්නේ වට වරහන් ඇතුලේ. ඒකේ තියෙන දත්ත අපිට පස්සේ වෙනස් කරන්න බෑ. immutable.
නිතරම වෙනස් වන දත්තවලට ලයිස්තුත් කවදාවත් වෙනස් නොවන දත්තවලට ටපල්ස් වගේම භාවිත කරනවා. අපේ වැඩසටහනකට තීරණ ගන්න පුළුවන්ද? ඔව්. ඒකට තමයි පාලන ව්‍යුහයන් කියන control structures තියෙන්නේ. if ප්‍රකාශය පාවිච්චි කරලා අපිට පුළුවන් යම් කොන්දේසියක් සත්‍ය නම් විතරක් යම් වැඩක් කරන්න කියලා කියන්න. කොන්දේසි කිහිපයක් තියෙනවා නම් elif පාවිච්චි කරනවා. ඒ කිසිම දෙයක් නෙමෙයි නම් else කොටස ක්‍රියාත්මක වෙනවා. මේක හරියට පාරවල් දෙකක් තියෙන හන්දියකදී කොයි පාරේ යනවද කියලා තීරණය කරනවා වගේ වැඩක්. එකම වැඩේ නැවත නැවත කරන්න වුණොත් අපි මොකද කරන්නේ? ඒකට තමයි පුනරාවර්තන loops තියෙන්නේ. Python වල ප්‍රධාන loop දෙකක් තියෙනවා. while loop සහ for loop. while loop එක වැඩ කරන්නේ යම් කොන්දේසියක් සත්‍ය වෙලා තියෙන තාක් විතරයි. උදාහරණයක් විදිහට බඩගිනි නම් කන්න වගේ දෙයක්. බඩගිනි නැති වුණ ගමන් කන එක නතර කරනවා. මේකෙන් අපි කීතිය ලියන කාලිය ගොඩාක් ඉතිරි වෙනවා. for loop එක අපි පාවිච්චි කරන්නේ යම් වාර ගණනක් නිශ්චිතවම වැඩක් කරන්න ඕන වුණාමයි. මේකෙදි අපි නිතරම range කියන ශ්‍රිතේ පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට 1 ඉඳන් 10ට යනකම් ඉලක්කම් ටික print කරන්න ඕන නම් for I in range 1,11 කියලා ලියන්න පුළුවන්. ලයිස්තුවක තියෙන දත්ත එකින් එක අරන් බලන්නත් for loop එක හරීම පහසුයි. මේක හරියට මාළියක තියෙන මුතු ඇට එකින් එක අතට අරන් බලනවා වගේ වැඩක්. දැන් අපි ඉගෙන ගමු ශ්‍රිත functions ගැන. ශ්‍රිතයක් කියන්නේ යම් විශේෂ වැඩක් කරන්න වෙන් කරපු කේත කොටසක්. අපිට එකම කේතය තැන් කිහිපයක ලියන්න ඕනේ වුණාම ඒක එකපාරක් ශ්‍රිතයක් විදිහට ලියලා ඕනේ වෙලාවට කෝල් කරන්න පුළුවන්. Python වල ශ්‍රිතයක් ලියන්න පටන් ගන්නෙ def කියන වචනයෙන්. මේක හරියට අපිට උදව් කරන රොබෝ කෙනෙක් වගේ. අපි එයාට නමක් දීලා වැඩක් පුරුදු කරනවා. පස්සේ නම කියලා කතා කරපු ගමන් එයා ඒ වැඩේ කරලා දෙනවා. ක්‍රමලේඛයක් ලියනකොට වැරදි errors වෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. මේ වැරදි ප්‍රධාන වර්ග 3ක් තියෙනවා. syntax errors කියන්නේ භාෂාවේ ව්‍යාකරණ වැරදි. runtime errors කියන්නේ වැඩසටහන දුවන අතරතුර වෙන වැරදි. උදාහරණින් බිඳුවෙන් බෙදන්න හැදීම. ඊළඟට තියෙනවා logical errors. මෙතනදි වැඩසටහන දුවනවා හැබැයි උත්තරේ වැරදි. මේ වැරදි හොයාගෙන නිවැරදි කරන එකට අපි කියනවා debugging කියලා. හොඳ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් කියන්නේ දක්ෂ රහස් පරීක්ෂකයක් වගේ වැරදි හොයන්න පුළුවන් කෙනෙක්. අවසාන වශයෙන් Python වල තියෙන විශාලතම ශක්තිය තමයි එහි තියෙන modules සහ libraries. අපිට හැම දෙයක්ම මුල ඉඳන් ලියන්න ඕනේ නැහැ. ගණිතමය වැඩවලට math මොඩියුලය, graphics වලට turtle වගේ දේවල් අපිට import කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දුවේ පුතේ, අද අපි මේ පැය 3 ඇතුළත Python ලෝකයේ මූලික අඩිතාලම දැම්මා. මේක නතර කරන්න එපා, දිගටම ප්‍රැක්ටිකල් කරලා බලන්න. ඔයාලට අනාගතයේදී ලොකු මෘදුකාංග නිර්මාණය කරන්න මේ දැනුම ලොකු ශක්තියක් වේවි. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් නැවත මෙම වීඩියෝ එක බලලා ඒවා නිරවුල් කරගන්න. තවත් මෙවැනි වැදගත් වීඩියෝ නැරඹීම සඳහා දැන්ම එකතු වෙන්න අපේ channel එකත් සමග. මම හිතනවා මේ වීඩියෝ එකකින් ඔයාලට දැනුමට යමක් එකතු කරගන්න ඇති කියලා. එහෙනම් like කරලා, comment කරලා යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. හැමෝටම සුබ දවසක්. ස්තුතියි.